මම අද මේ ඔයාලට පෙන්වන්න හිතුවා මේ ඔයාලට පේනව නේද වාහනේ පැල්ලමක් තියෙනවා මේ සමහරවිට ඉතින් මේ අපි වාහනේ දොර අරිනකොට කරනකොට අතේ තියෙන දේවල් ගෑවෙනවා එතකොට මේකප් පැල්ලම් ගෑවෙනවා ඔය වගේ පැල්ලම් જાති ගෑවෙන්න පුළුවන් හැබැයි මේ වගේ දෙයක් තිබුණාම ගොඩාක් කට්ටිය කරන්නේ වාහනේ ක්ලීනින් වලට දානවා නැත්නම් ඔය සැර සබන් જાති සැර જાති මොන හරි දාලා මේක ක්ලීන් කරන්න බලනවා හැබැයි එහෙම දෙයක් කළොත් සමහර විට මේකේ මේ කලර් එක චේන්ජ් වෙන්න පුළුවන් මේක ඩැමේජ් වෙන්න පුළුවන් හැබැයි මේ වගේ දේවල් කරන්න ඕනේ නැහැ මම අද ඔයාලට පොඩි සරල විසඳුමක් දෙන්නම්කෝ මේකට මං ගාව තියෙන පොඩි බොටල් එකක් ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන එක මේක ඔයාලට පේනව නේද? ගහලම තියෙනවා කාපට් ක්ලීනින් බොටල් එකක්. සාමාන්‍යයෙන් ඕනම සුපර් මාකට් එකකට ගියාම මේ වගේ එකක් ගන්න පුළුවන්. දැන් මේක ඇවිල්ලා STR කියන බ්‍රෑන්ඩ් එක. එතකොට සාමාන්‍ය මේකේ ඕනම බ්‍රෑන්ඩ් එකකින් මේක කරගන්න පුළුවන්. මේකේ තියෙනවා ඩෑෂ් කියලා බ්‍රෑන්ඩ් එකක්. ඒ වගේ ඕනම බ්‍රෑන්ඩ් එකකින් කරන්න පුළුවන්. අපි බලමු දැන් මේක කොහොමද ඔයාලට කරගන්න පුළුවන් කියන එක. මේ වගේ පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන ඕගොල්ලෝ මේ ස්ප්‍රේ එක මෙතනට ස්ප්‍රේ කරන්න එපා. මේ වගේ පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන මේ රෙදි කෑල්ල ස්ප්‍රේ කරලා මේ වගේ හරි සරලයි. ඉක්මනින්ම ක්ලීන් කරගන්න පුළුවන්. මේ පේනව නේද? මේ වගේ ක්ලීන් කරගන්න. එතකොට දැන් සමහරවිට ඔයගොල්ලන්ට පේන්න පුළුවන් මේ අපි ක්ලීන් කරපු හරිය පොඩ්ඩක් තද පාටයි නේද? මේ මෙතනින් එහා පැත්ත ටිකක් ලා පාටයි. හැබැයි මේක විනාඩි 10ක්වත් යන්නේ නැහැ. ඉක්මනින්ම වේලෙනවා. එතකොට මේ තියෙන කලර්ස් දෙකම එකම කලර් එකකට එනවා. එතකොට මේකේ තියෙන වාසිය තමයි දැන් අපි සාමාන්‍යයෙන් අර වගේ සැර જાතියක් දාලා මේක ක්ලීන් කරොත් මේක soft material එකක් නිසා ඩැමේජ් වෙන්න පුළුවන්, කලර් චේන්ජස් වෙන්න පුළුවන්. හැබැයි මේ වගේ දෙයක් පාවිච්චි කළයි කියලා එහෙම කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේක බොහොම සුළු ගාණයි වෙන්නේ. සාමාන්‍යයෙන් රුපියල් 300 ගාණක් වගේ තමයි මේ බොටල් එක වෙන්නේ. එතකොට ඕනම සුපර් මාකට් එකකින් මිලදී ගන්න පුළුවන්. මේ මම පෙන්නුවේ ඔයගොල්ලන්ට මිලිලීටර් 500ක්. ඒ කියන්නේ සාමාන්‍ය ඔයගොල්ලන්ට මේකක් ගත්තොත් අවුරුද්දක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මිලිලීටර් 500ක බොටල් එකක් රුපියල් 300 ගාණක් කියන්නේ ඔයාලට මේ වගේ දෙයක් අරගෙන වාහනේ තියාගත්තයි කියලා කිසිම පාඩුවක් නැහැ. ඉතින් ඔයාලත් මේක පාවිච්චි කරලා වෙනස අත්විඳලා බලන්න.